මේ වීඩියෝ එකේදී මම ඔයාලත් කතා කරන්නේ WordPress වල තිබිය යුතුම plugins වලින් එකක් වෙන Wordfence කියන plugin එක. ඉතින් මේ plugin එකෙන් අපි WordPress website එකේ security එක ගොඩක් tight කරන්න ලොකු support එකක් අපිට හම්බ වෙනවා. ඉතින් අපිට මේක plugin library එකෙන් හොයාගන්න පුළුවන් Wordfence කියලා මෙහෙම. ඉතින් මේ Wordfence වලින් අපේ site එකේ මොන හරි changes කවුරු හරි කරවුවොත් ඒ කියන්නේ මේ WordPress කියන system එකේ core files කියලා જાතියක් තියෙනවනේ. ඒ කියන්නේ default වෙන system මේ file system එක ඒවා මොන හරි change එකක් වුණොත් ඒවා change කරන කවුරු හරි attempt කළොත් මෙතනින් මේ plugin එකෙන් සම්පූර්ණයෙන් block කරනවා. ඊට අමතරව මෙතන WordPress login security කියන එකත් අපි install කර ගන්න ඕනේ. ඊට අමතරව මෙතන තියෙන Wordfence assistance කියන එකත් install කර ගන්න ඕනේ. මේ තුනම install කරන active කරගත්තට පස්සේ අපේ website එකේ ටිකක් හොඳ මට්ටමේ security system එකක් හම්බ වෙනවා Wordfence වලින්. ඉතින් මේ තුනම install කරගමු අපි. හරි තුනම install වුණාට පස්සේ අපි මෙතන install plugins කියන එකට ඇවිල්ලා තුනම එකවර select කරලා active කරගමු. individuallyත් පුළුවන්. දැන් මෙතන මට පුළුවන් මේ text තුනම මේ විදිහට දාන්න. ඊට පස්සේ මම මෙතනදී bulk action එකක් දාන්න active කියලා. ඊට පස්සේ apply කරන්න. එතකොට මේ plugins තුනම එකවර මට active කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන email address එකක් දෙන්න ඕනේ. මම මේ විදිහට info@chandima ඊට පස්සේ මෙතන මේ I understand කියන එක දෙන්න ඕනේ. මෙතන no කියන එක දාන්න බෑ. ඉතින් මෙතනදී ඉතින් අපිට මේ ටික මෙහෙම තියෙනවා. ඊට පස්සේ මෙතන Wordfence කියන එකේ අපිට dashboard කියන එක දෙන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ resume installation කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනදී අපිට දෙන්න ඕනේ අපේ email address එක මෙහෙම. මම මේ විදිහට දෙන්නම්. ඊට පස්සේ මෙතන yes කියන එක දාන්න. no කියන එක දුන්නත් අවුලක් නැහැ. continue කරන්න. මෙතන no thanks කියන එක දෙන්න. අන්න Wordfence එකේ අපිට free version එක install වෙලා තියෙනවා. මේකේ dashboard එක දාන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේකේ by default තියෙන දේවල් මෙතන එක එක metrics පෙන්නනවා. අපිට පුළුවන් මෙතන firewall කියන එකට එන්න. පළවෙනි setting එක. ඊට පස්සේ මේ ටික close කරන්න මෙහෙම. මේ ටික අපිට බලන්න පුළුවන් මෙතන. එතන manage firewall කියන එක click කරන්න. click කරන මෙතන learning mode කියන එකට enable and protecting කියන එක දෙන්න. දීලා මෙතනින් save changes දෙන්න. ඊට අමතරව මෙතන protection level කියලා එකක් තියෙනවා. මේක optimize Wordfence firewall කියන එක දීලා මේ download http access කියන එක දීලා මෙතනින් continue කරන්න. right ඊට පස්සේ මෙතන අපිට පුළුවන් advanced firewall options තියෙනවා. මේ ටික කොහොමද තියන්න. මේකේ තියෙනවා rules එකේ කියවා ඒව මොනවද change කරන්න ඕනේ නැහැ. මෙතන brute force attacks මේ දේවල් තියෙනවා. මෙතන දෙන්න පුළුවන් immediate lockout and invalid usernames කියන එක දෙන්න. කවුරු හරි කෙනෙක් ඔයාගේ login එකට බොරු username එකක් දීලා log වෙන try කළොත් එයාව එකපාරටම block කරලා දානවා. ඊට පස්සේ මෙතන rate limits එහෙම තියෙනවා. මේ දේවල් එච්චරම හදන්න යන්න එපා. මොකද settings වල ඔයාලට ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන Wordpress වල scan කියලා එකක් තියෙනවා. scan කියන එකෙන් සාමාන්‍ය regular scan එකක් අපිට දා ගන්න පුළුවන්. මෙතන start new scan දාලා අපේ WordPress system එකේ මොන හරි issues තියෙනවාද එතකොට core files ඒ කියන්නේ default එන WordPress files කවුරු හරි පස්සේ වෙන plugin එකකින් හරි එහෙම නැත්නම් පිටින් log වෙලා හරි change කරලා තියෙනවාද ඒවා change කළා නම් මොනවද ඒ දේවල් ඔක්කොම මෙතන පෙන්නනවා. ඒ වගේම මෙතන plugins වල issues තියෙනවා නම් ඒ දේවලුත් ඔක්කොම මෙතන පෙන්නනවා. ඉතින් මේක scan වෙන්න සාමාන්‍යයෙන් ටිකක් වෙලා යනවා. විනාඩි 10ක් 15ක් වුණත් යන්න පුළුවන්. මේ තියෙන file changes, malware scan, content safety මේ දේවල් වෙනවා. මෙයා බලනවා. ඊට පස්සේ මෙතන ඕක ස්කෑන් වෙන්න අපිට දාලා යන්න පුළුවන්. මෙතන login security කියලා එකක් තියෙනවා. මේ login security කියන එක හරහා අපිට පුළුවන් අපේ Google Authenticate එක හරහා 2FA authentication එකක් දාන්න ඕන.
නැත්නම් මෙතන settings කියන එකට එන්න. settings කියන එකට ආවට පස්සේ මෙතන ඔයාලට පේන්න තියෙනවා disable XML RPC authentication කියලා. මේක දෙන්න පුළුවන්. ඊට අමතරව enable reCAPTCHA කියන එක තියෙනවා. මෙතෙන්දී reCAPTCHA අපිට API key එක ගන්න නම් මෙතන මේ තියෙන Google reCAPTCHA version 3 කියන එක උඩ click කරන්න. එතන මේ විදිහට Google එකේ reCAPTCHA එක යනවා. මේකේ අපිට version 3 admin console එකට යන්න මෙතන click කරන්න. වැරදිලාවත් මේක click කරන්න එපා. ඊට පස්සේ මෙතෙන්දී අපිට හැබැයි domain name එකක් ඕනේ. domain name එකක් නැතුව reCAPTCHA ගන්න බෑ local host එකට. එහෙම දෙයක් තියෙනවා. අපිට ඕනනම් පුළුවන් මෙතන try කරන්න මෙහෙම local host කියලා. ඊට පස්සේ version 3 නේ තියෙන්නේ. ඒතර අපේ domain name එක වෙන්නේ මෙන්න මේක. local host එකට දානවා මෙතන accept කරලා අපිට දාන්න පුළුවන් local host වැඩ කරයිද කියන එක sure නැහැ. ඒතර මේ තියෙන local host කියන එක valid නැහැ කියලා තමයි කියන්නේ. ඒතර local host කියන එක valid වෙන්නේ නැහැ. මේකට .com domain එකක් තියෙන්න ඕනේ. මේ option එක පාවිච්චි කරන්න වෙන්නේ අපේ website එක host කළාට පස්සේ. අපි මේ video series එක අන්තිම හරියදී බලමු මේක කොහොමද use කරන්න කියලා. ඊට පස්සේ මම මේ tick එක අයින් කරනවා. ඒක නැති නිසා අවසානයේදී මට පුළුවන් මේකේ උඩටම ඇවිල්ලා මේ save කියන තැනෙන් save කරලා දාන්න. ඊට පස්සේ all options කියන එකට ගියපමත් මේකේ තියෙන settings ටික ඔක්කොම එක තැනක තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට අපිට Wordfence කියන එක use කරන්නත් පුළුවන්. මේකේ Wordfence assistance තියෙනවා. ඉතින් මේ assistance එකේදී පුළුවන් අපිට සාමාන්‍යයෙන් දේවල් ටිකක් මේ විදිහට කරන්න. මෙතන ඔයාලට පේනවා ඇති. එක එක චූටි දේවල් ටිකක් තියෙනවා මෙතන තියෙන්නේ. clear all locate out WordPress IP address කියන්නේ කවුරුහරි මේ lock කරපු ඒවා හැම ඔක්කොම අපිට clear කරලා දාන්න පුළුවන්. for example කියනවා නම් මම මෙතන මේක මෙහෙම අරගෙන මම incognito window එකකින් load කරන්නම් මෙහෙම. දැන් ඔන්න අපේ local host එක තියෙනවානේ. දැන් මම මේකේ login කියන එකට යනවා මෙහෙම. දැන් මගේ username එක මම already දන්නවා. නමුත් මම මෙතෙන් දාන්නම්කෝ admin කියලා. admin කියලා user කෙනෙක් නැහැ. admin කියලා user කෙනෙක් නැහැ නේ. ඊට පස්සේ මම මේ විදිහට බොරු password එකකුත් දෙනවා මෙහෙම. ඊට පස්සේ මෙන්න මේ විදිහට your access to this site has been temporarily limited by site owner. මේ වෙලාව WordPress වලින් block කරනවා. මොකද අපි immediately block out කරන්න කිව්වනේ වැරදි username password දුන්නොත්. දැන් අපිට පුළුවන් මේ විදිහේ කට්ටියව මෙතනින් මේ assistance එක හරහා මෙතන clear කරලා දාන්න මෙහෙම. ඒතකොට දැන් අයාට ආපහු පුළුවන් මෙන්න මෙතනින් මේ page එක refresh කරලා බලුවොත් මෙහෙම login කියලා යාට log වෙන්න හැකියාව තියෙනවා. ආපහු අපි මෙතෙන් දාමු admin2 password දෙමු හරි දැම්මොත් එයා ආවුසරයක් ලොක් වෙනවා. මොකද එයා ක්ලීන් කළාට එයා බොරු password එකක් username එකක් දැම්මේ. ඒතකොට ඒ සැරයක් මෙහෙම load කරලා බලවම site එක load වුණාට එයාට සමහරක් වෙලාවට login form එකවත් load කරන්න බැරුව යනවා. මොකද එයාව block කරලා තියෙන system එකෙන්. ඉතින් මේ block එක automatically අයින් වෙනවා සාමාන්‍ය ටිකක් වෙලා ගියාට පස්සේ. නැත්නම් මෙතනින් අපිට manually remove කරලා දාන්න පුළුවන්. ඔන්න ඔය දේවල් ටිකක් තියෙනවා මේ Wordfence එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් Wordfence security plugin එකේ තියෙන දේවල් ඔය ටික තියෙන්නේ. ඔයාලට මේකේ තව දේවල් ටිකක් ඉතින් experiment කරලා බලන්න පුළුවන්.